චූට්ටක්? හොඳ චූට්ට. ඔය ලියන්න බොන්නේ චූට්ටද? ඒක නෙමෙයි සුමනේ. මං මේ ඇමතිතුමා එනකන් ඉවසිල්ලක් නැතුව ඉන්නේ. ඔරලෝසුවේ කටු කැරකෙනවා පෙන්නන්න. ඒකනේ මේ බූරුවා තාම නෑනේ. කවුද බං බූරුවා? ඇමතිතුමාද? අනේ සමා වෙන්න සර්, මට ඉබේටම කියුණා. මං හිතලා කියපු දෙයක් නෙමෙයි. මීට පස්සේ නම් මං කවදාවත් කියන්නේ නෑ. කමක් නෑ කියන් බං. ඈ? මට කියවෙන්නේ නැති එකේ වෙන එකේ කියනවා ඇහෙනකොටත් ආසයි. ඇත්තටම සර් ආසද කවුරු හරි ඇමතුමාට බයිනවට? ආසයි බං. අම්මපා කියන්. ඇහුන්නේ නෑ. සෝරි සර්. අම්මපා කියන්නේ? අම්මපා. ඉතින් සරුත් බනින්නකෝ. ෂෑ මං බනින එක හරි නෑ බං. එහෙනම් මං බනින්නද? බැනහන්. ඔන්න පටන් ගන්නවා. ගජනායක බෝරුවා, ගජනායක පිංගුණා, ගජනායක සූඩයා, ගජනායක තලපතා. ආ ඌරා බල්ලා කොටියා චීටා කීටා පැන්ඩා ඩයිනෝ සිරසා ගජනායක බෝරුවා. මල්ලිලා ගන්න ගන්නවලා ගන්න ගන්නවලා. ලියන මහත්තයා මේ වැඩ ඉවර වෙලාම ගත්තනම් නේද හොඳ? මේ වැඩ කවද්ද මල්ලි ඉවර වෙන්නේ? මේක ඉවර වෙනකොට තව වැඩක්. ඒක ඉවර වෙනකොට තවත් වැඩක්. වැඩ ඉවර කරලා බොන්න හිටියොත් එහෙම අරක්කු ටිකක් අඳ බී තමයි මැරෙන්න වෙන්නේ. දැන් ලියන මහත්තයා කියන්නේ ගන්නම කියලාද? ගන්නම කියලා කියන්නේ. ගන්නවා නම් ගන්න කියලා කිව්වේ. ගමුනේ යා. යකෝ බූරුවෝ. ඈ? එකපාර තුන් දෙනාම එන්න එපා. එතකොට කටු නවතිනවනේ. එක එක සැරේට එක එක වරෙල්ලා. ඉස්සෙල්ලා පැය කට්ට වරෙන්. ඊළඟට විනාඩි කට්ට වරෙන්. අන්තිමට තප්පර කට්ට වරෙන්. උඹලා කරකවපන්. හැබැයි එක්කෙනෙක් ගිහලා එනකන් අනිත් එක්කෙනා එයා කට්ටත් කරකවන්න ඕනේ. හරිනේ? හරි හරි ඔයා බඩු ටික ලෑස්ති කරන්නකෝ. ගජනායක මී හරකා, ගජනායක එළ හරකා, ගජනායක ගොම් අලියා, ගජනායක බූරු ගොනා, ගජනායක මී හරකා, ගජනායක ගොම් ඔන්න එනවා. ගජනායක ඔන්න එනවා. ගජනායක නවත්තගන්න යකෝ. ඔන්න එනවා. අයිබෝන් සර්. අයිබෝ වේවා. කොහොමද රාජමන්ත්‍රී ඔරලෝසුවේ තත්ත්වය? සර් දන්නවනේ. සර් මට වැඩක් පැවරුවොත් මං ඒක කරන්න පුළුවන් අන්තිම ඉහළින්ම කරනවයි කියලා. සර් මට වැඩේ පවරලා පැය කීයද ගියේ? බලන්න ඔරලෝසුවේ කටු කැරකෙන ලස්සන. අර මොකද ඔය අර පැය කටුව කරකවෙන්නේ අනික් කටු වලට වඩා වේගෙන්? ඇහුන්නේ පැය කටුව කැරකෙනවලු අනිත් කටු වලට වැඩිය වේගෙන්. ඈ? වෙන්න බෑ.